කතන්සු ලබතේ පඤ්ඤං ප්‍රඥාව කෙසේනම් ලැබගම්ද? ආයිබෝවන් සම්මා සම්බුදු සරණයි සදැහැති ශ්‍රාවක ප්‍රේක්ෂක ඔබ සැමට. පින්වත්නි, දැවෙන තැවෙන සිත්වලට සදහම් සිසිල බෙදා දෙන්නට අදත් අපට අවසරයි කතන්සු ලබතේ පඤ්ඤං සජීව වැඩසටහන තුලින්. ඔබ දන්නවා කෙනෙක් ජයග්‍රහණය කරද්දී ඒ කෙනා හොඳින්ම සතුටු වෙනවා. කෙනෙක් පරාජය වෙද්දී ඒ කෙනා දුක් බවට පත් වෙනවා. දුකක් ඒ කෙනාගේ හිතේ හට ගන්නවා. මේ දෙක අතර තියෙන මේ කාරණාව අපි උපේක්ෂා සහගත සිතින් කොහොමද දරාගන්නේ? එහෙම නැත්නම් ජයග්‍රහණයක් විඳ ගන්නත් පරාජයක් දරා ගන්නත් අපට උපේක්ෂා සහගත හැඟීමක් අපේ සිත් තුළ උපද්දවා ගන්නේ කොහොමද? ඒ පිළිබඳව කියා දෙන්නට අද අප සාකච්ඡා කරන සූත්‍ර දේශනාව ඉවහල් වේවි කියලා අප හිතනවා. ඊට හොඳම නිදර්ශනය තමයි ඊයේ අපේ ක්‍රිකට් ක්‍රීඩාවේ ප්‍රවීණයන්ගේ අවසාන ක්‍රිකට් තරඟය තිබ්බා. ශ්‍රී ලංකාවත් ඉන්දියාවත් අතර. ඉතින් යම්කිසි ආකාරයකින් අපි ජයග්‍රහණ ගොන්නක් ලබලා අවසාන තරඟය අපට පරාජය වෙන්නට සිද්ධ වුණා. කෙසේ හෝ වේවා ඒ සියල්ල සමසිතින් දරා ගන්න බෞද්ධයන් වුණු අපි හොඳින්ම අපේ හිත පුරුදු පුහුණු කර ඇති වග දැන් ඔබට දැනෙනවා ඇති, හැඟෙනවා ඇති. ඒ පිළිබඳව නැවත ආවර්ජනය කරන්න කියා දෙන්න අද සූත්‍ර දේශනාව හොඳින්ම උපනිශ්‍රේ වේවි කියලා අපට විශ්වාසයි. ඉතින් මේ පිළිබඳව සාකච්ඡා කරන්නට කතන්සු ලබතේ පඤ්ඤං සජීව කතිකාවත ගොඩනංවන්නට අද දවසේදී තමන් වහන්සේගේ ඒ ධර්ම දැනුම අප හා සමග ඔබ හා සමග බෙදා ගන්නට එකතු පහදු වෙන වර්තමානයේ ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථානයේ නම් වූ මේ මහා ධර්ම කේන්ද්‍රස්ථානයේහි නියමුවාණන් වහන්සේ ශ්‍රී සම්බෝධි විහාරාධිපති බෞද්ධ මාධ්‍යජාලයේ නම් වූ සූවිසි පැය මුළුල්ලේම ධර්මයේ sannivedanaya කරන මේ මහා ධර්ම භාණ්ඩාගාරයේහි ඒ නායකත්වයේ හොබවන සභාපති එංගලන්තේ ලන්ඩන් නුවර ප්ලාස්ටෝව්හි ශ්‍රී සම්බෝධි බෞද්ධ භාවනා මධ්‍යස්ථානාධිපති ලංකාවේ ප්‍රථම ඉංග්‍රීසි දහම් පාසල වන ශ්‍රී සම්බෝධි ඉංග්‍රීසි දහම් පාසලෙහි ගරු ප්‍රධානාචාර්ය ධූරීන අවසරයි පූජනීය බොරලන්දේ වජිරඥාන නායක ස්වාමින් වහන්සේ ඔබ වහන්සේව ඊටාම ගෞරවයෙන් පාදාභිවන්දනයෙන් යුක්තව අප පිළිගන්නවා. සාදු සාදු සාදු. සදහවතුනි, අද කෝසල සංයුක්තයේ අපුත්තක වග්ගයේ පඨම සංගාම සූත්‍රය තමයි මාතෘකා කරගනිමින් අපි මේ පිළිබඳව පැහැදිලි කර දෙන්නට බලාපොරොත්තු වෙන්නේ. ඊට ප්‍රථම මේ සාකච්ඡාව ආරම්භ කරන්නට අප කැමති අද උදෑසන ඊටාම කනගාටුදායී පුවතක් සවන වැකුණා. ඒ තමයි බෞද්ධ නාලිකාවටද අතිශය හිතයිශීවන්තව අපේ වර්තමාන නායක ස්වාමින් වහන්සේටද එදා පරම පූජනීය දරණාගම කුසල ධම්ම නාහිමි සමිඳුන්ටද නිබඳවම අවවාද අනුශාසනා ලබා දෙමින් මේ ධර්ම මධ්‍යස්ථානය පවත්වාගෙන යන්නට තමන් වහන්සේගේ ඒ මහා දහම් ඥානය බෙදා හදා දුන්නා වූ අවසරයි අතිපූජනීය කොටුගොඩ ධම්මාවාස ඒ මහා නායක ස්වාමින් වහන්සේ අපවත් වී වදාලා. ඉතින් උන්වහන්සේ පිළිබඳව මතක් කරමින්ම උන්වහන්සේට ඒ පරම පිවිතුරු නිවන් සුවයම සාක්ෂාත් වේවා කියලා ප්‍රාර්ථනා කරමින්ම ඒ පිළිබඳවත් සිහිපත් කරගෙන වැඩසටහන ආරම්භ කරන්නට ගෞරවනීය නායක ස්වාමින් වහන්සේට මා ආරාධනා කරනවා. අවසරයි නායක ස්වාමින් වහන්සේ. ගෞරවනීය පූජනීය මහා සංඝරත්නයන් අවසරයි වාසනාවන්ත පින්තුනි. අපේ සහන් මතක් කළා වගේ අද අප හැම දිනාටම ඊටාම සංවේග ජනක දිනයක්. ඒකට හේතුව තමයි උදෑසන නැමැතන් අලුයම 3ට පමණ පූජනීය අමරපුර මහා සංඝ සභාවේ උත්තරීතර මහා නායක ධූරේ ඔබවන ලද අග්ගමහා පඬිත පූජනීය කොටුගොඩ ධම්මාවාස මහා නායක මාහිම්පාණන් වහන්සේගේ අවසන් ගමන සිද්ධ වුණු දවස. ඉතින් මහා නායක මාහිම්පාණන් වහන්සේ පිළිබඳව එවකට අපේ තරුණ දරුවන් වැඩිහිටියන් කවුරුත් දැනගෙන හිටියේ
ඊටාම දක්ෂ විචිත්‍ර ධර්මදේශකයන්න් වහන්සේ නමක් හැටියට විශේෂයෙන්ම ගුවන්විදුලිය වගේම රූපවාහිනි මාධ්‍ය ඔස්සේද ඒ වගේම පුවත්පත් සංගරා තුලින් ඒ මුද්‍රිත මාධ්‍ය තුලින්ද නායක ස්වාමීන් වහන්සේගේ දහම් දැනුම ඊටාම ඒ විදිහට විචිත්‍ර ලෙස හැම කෙනෙකුටම අවබෝධ වන ආකාරයට ධර්මය අවබෝධ වන ආකාරයට විසිතුරු කතා ප්‍රවෘත්ති ගෙනහැර දක්වමින් තමයි ඒ වගේම ඊටාම විචිත්‍ර ඊටාම පැහැදිලි ඒ වගේම සරල දහම් දේශනා විලාසයක් තමයි අපේ කොටුගොඩ ධම්මාවාස නායක මහානායක මාහිම්පාණන් වහන්සේට තිබුණේ. ඉතින් ඒ නිසාම මහානායක මාහිම්පාණන් වහන්සේ අග්ගමහා පඬිත ඒ විදිහට ධූරේන්ද මහානායක මාහිම්පාණන් වහන්සේ විදුම් ලැබුවා. ඒ වගේම තුන්නිකායේම මහානායක මාහිම්පාණන් වහන්සේලා අනුනායක මාහිම්පාණන් වහන්සේලා ඇතුළු සියලු මහා සංඝරත්නයේ ආශිර්වාදය ලැබමින් ඒ වගේම ප්‍රසාදය ලැබමින් තමයි උතුම් මහා සංඝරත්නයේට විශාල ආලෝකයක් මේ සංඝ සංස්ථාවට තාම වටිනා ආලෝකයක් ලබා දුන්නු මහානායක මාහිම්පාණන් වහන්සේ නමක් බවට පත් වුණා. ඒ වගේම තමයි ජනාධිපතිවරුන්ට අග්‍රාමාත්‍යවරුන්ට වගේම රජය කරවන හැම දිනාටම මහානායක මාහිම්පාණන් වහන්සේ සුවිශේෂී විදිහට මාර්ග උපදේශකයන්න් වහන්සේ නමක් වුණා. විශේෂයෙන්ම රට කරවන අතරතුර යම් කිසි විදිහකින් රටට අහිතකර ඒ වගේම ජනතාවට අහිතකර අනාගතයට අහිතකර යම් කිසි තීරණ ගත්තොත් ඒවාට නායක ස්වාමීන් වහන්සේගේ හඬ අවදි කරලා ඒවා සංසිඳවන්නට මහානායක මාහිම්පාණන් වහන්සේ කටයුතු කළා. ඉතින් මේ විදිහට බලනකොට උදාරතර ශාසනික සේවාවක් සිදු කරන්නට යෙදුණු අපේ මහානායක මාහිම්පාණන් වහන්සේට අපි බෞද්ධ නාලිකාව ඔස්සේ පුණ්‍යානුමෝදනාවන් සිදු කරනවා. අසහන් මතක් කළා වගේ පූජනීය බෝධිසත්ව ගුණෝපේත දරණාගම කුසල ධම්ම අපේ නායක ස්වාමීන් වහන්සේට බොහෝම හිතයිශීවන්ත ඒ වගේම නිරතුරුවම ආශිර්වාද කරන්නට යෙදුණු මහා නායක මාහිම්පාණන් වහන්සේ නමක්. ඒ වගේම අපටත් ඒ වගේමයි බොහෝම ආදරයෙන් ශිෂ්‍ය පුත්‍රයන් වහන්සේලා වගේම ඒ විදිහට ආශිර්වාද කරන්නට යෙදුණු මහා නායක මාහිම්පාණන් වහන්සේ නමක්. ඒ නිසා බෞද්ධ නාලිකාව ඔස්සේද ධර්ම දේශනා කරමින් ධර්ම සාකච්ඡාවලට නිරතුරුවම වැඩම කරමින් ඒ වගේම සුවිශේෂී අවස්ථාවලදී විශේෂ ප්‍රකාශයන් සිද්ධ කරමින් ජනතාව දැනුවත් කරන්නට බෞද්ධයන් දැනුවත් කරන්නට මහා නායක මාහිම්පාණන් වහන්සේ බෞද්ධ නාලිකාව ඔස්සේ සුවිශාල මෙහෙවරක් සිද්ධ කරන්නට යෙදුණා. ඉතින් ඒ නිසා අපි බෞද්ධ නාලිකාව ඔස්සේ බෞද්ධ මාධ්‍ය ජාලයේද ඒ විදිහට සංවේගයෙන් මේ වෙලාවේ ප්‍රකාශ කරමින් අපේ මහානායක මාහිම්පාණන් වහන්සේට පැතෝ බෝධියකට පැමිණිලා උතුම් වූ නිර්වාණ ධාතුවෙන් පිරිනිවෙන්නට හේතු වාසනා වේවා කියලා අපි පුණ්‍යානුමෝදනාව සිද්ධ කරනවා. සාදු සාදු සාදු. නායක ස්වාමීන් වහන්සේ ඒ සංවේග ජනක පුවතත් සමගින් අද සුපුරුදු පරිදි අපේ සාකච්ඡාවට ප්‍රවිෂ්ඨ වෙන්නටයි දැන් සූදානම් වෙන්නේ. මා පෙර සිහිපත් කළාක් මෙන් කෝසල සංයුක්තයේ අපුත්තක වර්ගයේ පඨම සංගාම සූත්‍රය තමයි අද අප සාකච්ඡා කරන්නේ. එහිදී වේදේහ පුත්‍ර අජාසත් රජතුමන් පසේ නදී කොසල් රජතුමා අතර ඇති වූ යුද්ධය උපමා කොට ගෙනහැර දක්වමින් එහි දිනුම පැරදුම දෙකම අතහැර සුවසේ වාසය කිරීමට හැකියවීම පිළිබඳ දේශනා කළ සූත්‍ර දේශනාව විදිහට තමයි මේ සූත්‍රය අපට හඳුන්වන්නට පුළුවන්කම තියෙන්නේ.
නායක ස්වාමීන් වහන්සේ මා පළමුවෙන්ම ඔබ වහන්සේගෙන් විමසන්නේ මේ රජුන් දෙදෙනා අතර ඇති වුණු යුද්ධය පැවැත්ුනේ කොයි විදිහටද? කවුද ජයග්‍රහණය කළේ? කවුද පරාජය වුණේ? ඔව් සහන් මෙහෙම තමයි සූත්‍ර දේශනාව ආරම්භ වෙන්නේ. එකල්හි මගධේශ්වර වූ වේදේහි පුත්‍ර අජාසතු රජ තෙමේ සිවුරංග සෙනග සන්නද්ධ කොටගෙන පසේ නදී කොසල් රජුට විරුද්ධව යුද පිණිස කසීගම කරා ඉදිරියට ගියා. පසේ නදී කොසල් රජ තෙමේ මගධේශ්වර වූ වේදේහි පුත්‍ර අජාසතු රජ සිවුරංග සෙනග සරසාගෙන මට විරුද්ධව යුද පිණිස කසීගම කරා පැමිණියේ යයි ඇසීය. ඉක්බිතිව පසේ නදී කොසල් රජ තෙමේ සිවුරංග සෙනග සරසවාගෙන මගධේශ්වර වූ වේදේහි පුත්‍ර අජාසත්තු රජුට විරුද්ධව කසීගම කරා යුද්ධය පිණිස ඉදිරියට ගියා. එවැගේම මගධේශ්වර වූ වේදේහි පුත්‍ර අජාසත් රජතෙමේ පසේ නදී කොසල් රජතෙමේද යුද කළහ. ඒ යුද්ධයේදී මගධේශ්වර වූ වේදේහි පුත්‍ර අජාසත් රජතෙමේ පසේ නදී කොසල් රජු පැරදවීය. පැරදුණු පසේ නදී කොසල් රජතෙමේ ස්වකීය රාජධානිය වූ සැවත් නුවරටම පලා ගියේය. මේ විදිහට තමයි සහන් යුද්ධය ප්‍රකාශ වුණේ. ඉතින් මේ යුද්ධයේදී පරාජයට පත් වුණා කොසල් රජතුමා. ඉතින් ඒ විදිහට පරාජය වුණාට පස්සේ මේ විදිහට විශාල සිවුරංග සෙනග ඒක රාශී කරගෙන ඒ විදිහට විශාල යුද්ධයක් සිද්ධ කරලා තමයි පසේ නදී කොසල් රජතුමා පරාජයට පත් කිරීමට අජාසත් රජතුමාට හැකියාව ලැබුණේ සහන්. එහෙමයි. නායක ස්වාමීන් වහන්සේ මේ වගේ යුද්ධයක් පවතිද්දී මේ සියල් කාරණාවන් පිළිබඳව භාග්‍යවතුන් වහන්සේට සැලවෙනවා. මේ යුද්ධය පිළිබඳව භාග්‍යවතුන් වහන්සේට සැලවුණේ කොයි විදිහටද? භාග්‍යවතුන් වහන්සේ කොයි විදිහටද මේ පිළිබඳව දැනගත්තේ? ඔව් සහන් දැන් මෙතෙන්ද සඳහන් වෙනවා මුලින්ම ඇයි මේ විදිහේ යුද්ධයක් පැවතුනේ කියලා කියන කාරණය. එහෙමයි. එතකොට මේ විදිහේ යුද්ධයක් පැවතුනේ ඇයි කියලා කියන කාරණය සඳහන් වෙන්නේ අටුවා දේශනාව තුළ. මේ විදිහට සඳහන් වෙනවා වේදේහි යනු පණ්ඩිතයන්ට සමාන වචනයකි. එතකොට පණ්ඩිතයන් හඳුන්වන වචනයක් තමයි එතකොට වේදේහි කියලා කියන්නේ. ඊළඟට පණ්ඩිත ස්ත්‍රියගේ පුතා යන අර්ථයයි. එතකොට වේදේහි පුත්‍ර අජාසත් කියලා කියන්නේ බිම්බිසාර රජුගේ ස්වාමි දියණිය. එතුමිය බොහොම බුද්ධිමත් කෙනෙක්. ඒ බුද්ධිමත් භාවය ප්‍රකාශ කරන්න තමයි අජාසත් රජුරෝ මේ විදිහට වේදේහි පුත්‍ර කියලා හඳුන්වන්නේ. චතුරංගිනී ඇත් අස්රිය පාබල සංඛ්‍යාත වූ 4 අංගයන්ගෙන් සමන්විත වූ. එතකොට චතුරාංග සේනාව කියලා කියන්නේ ඇත්තස් රතපාබල කියලා කියන ඒ විදිහට සිවුරංග සෙනග. සන්නහීත්වා හම් පටියෙන් තදකොට බැඳීම ආදියෙන් සන්නද්ධ කරවා. එතකොට අර සන්නද්ධ කරනවා කියලා කියන්නේ ඒ විදිහට මේ යුද්ධයට යනකොට යුද්ධයට අවශ්‍ය කරන යුද ආයුධ ඒ වගේම මේ විදිහට මේ ඇතුන් අශ්වයන් ඊළඟට පාබල සෙනග මේ හැම දෙයක්ම මේ බොහොම ඒ විදිහට සීරුවෙන් ඉඳගෙන තමයි මේ යුද්ධයට සූදානම් වෙන්නේ. ඊළඟට සංගාමේසුන් යුද්ධ කළහ
කුමන කරුණකින්ද මහා කෝසල රජතුමා විසින් බිම්බිසාරට දියණිය පාවා දෙමින් රාජ්‍යයන් දෙක අතර ලක්ෂයක් තැන් වූ කාසි ග්‍රාමය දියණියට දෙන ලදී. එතකොට මේ කොසල් රජතුමාගේ දියණිය තමයි එතකොට බිම්බිසාර රජුරවන්ට සරණ පාවා දීලා තියෙන්නේ. එහෙමයි. සරණ පාවා දෙනකොට මේ රාජ්‍යයන් දෙක අතර ලක්ෂයක් තැන් වූ එතකොට ප්‍රධාන නගර වලට අමතර මේ අවශේෂ නගර ලක්ෂයක් එක තමයි මේ ඒ එකතු වෙලා තමයි මේ කාසි කියලා කියන ග්‍රාමය හැදිලා තියෙන්නේ. එතකොට ඒ කාසි ග්‍රාමය දියණියට දෙන ලදී. දියණියට දුන්නා. අජාසත්තු විසින් පියා මරවන ලද කල්හි ඔවුන්ගේ මව රජතුමාගේ වියෝග ශෝකයෙන් නොබෝ කලකින්ම මලාය. එතකොට ඒ කතාව දන්නවනේ නේද? බිම්බිසාර රජුරෝ අජාසත් කුමාරයා විසින් විදිහට මරණයට පත් කළේ බොහොම වද හිංසා පවත්වන ක්‍රූර විදිහට. ඉතින් ඒ විදිහට ක්‍රූර විදිහට ඒ තමන්ගේ පියතුමන් මරණයට පත් කරපු නිසාම මෑණියනුත් ඒ තුලින් කම්පණයට පත් වෙලා තමයි මරණයට පත් වුනේ මේ ගියේ. ඉන්පසු පසේනදී කොසල් රජතුමා අජාසත්තු විසින් මව්පියෝ මරවන ලදහ. මගේ පියා සන්තක ගමයයි ඒ ලබා ගනු පිණිස දබර කරයි. එතකොට මේ ගම ලබා ගන්න තමයි මේ යුද්ධය පැවැත්වුනේ. අජාසත්තුද මගේ පියා සන්තකයයි ඒ ගම පිණිස දබර කරයි. එතකොට මේ ගම බෙදා ගන්න බැරුව තමයි දැන් මේ දෙපිරිසම මේ විදිහට යුද්ධය පැවැත්වුනේ. එහෙමයි. මාමා බෑනා දෙදෙනාම යුද කළහ. එතකොට මාමයි බෑනයි දෙන්නේ මේ එතකොට. එහෙමයි. මේ දෙන්න තමයි මේ විදිහට යුද්ධයක් ප්‍රකාශ කරලා ඒ යුද්ධයෙන් කොහොම හරි බිම්බිසාර රජුරුවන්ගේ පුතුණුවන් අජාසත් කුමාරයා ජයග්‍රහණය කරලා පසේ නදියේ කොසල් රජතුමා පරාජයට පත් කරලා. නායක ස්වාමීන් වහන්සේ දැන් මේ පිළිබඳව අපි සූත්‍ර දේශනාව තුළ සඳහන් වෙන්නේ කොහොමද? අටුවා දේශනාවේ කොයි විදිහටද මේ යුද්ධය පැවැත්වුනේ කියන කාරණාව තමයි පැහැදිලි කරගත්තේ. අර මා පෙර විමසුවාක් මෙන් භාග්‍යවතුන් වහන්සේට මේ පිළිබඳව සැලවෙනවා. කොයි විදිහටද ඒ පිළිබඳව බුදු පියාණන් වහන්සේ දැනගත්තේ? මෙහෙම සඳහන් වන සහන් සූත්‍ර දේශනාව තුළ ඉක්බිති බොහෝ භික්ෂූහු පෙරවරු හැඳ පොරවා පාසිවුරුගෙන සවැත් නුවරට පිඬු පිණිස පිවිසියහ. සවැත් නුවර පිඬු පිණිස හැසිර පසුබත පිණ්ඩපාතයෙන් වැළකුණාහු භාග්‍යවතුන් වහන්සේ වෙත ලැබියහ. එතකොට තන් වළඳලා අවසන් වෙලා භාග්‍යවතුන් වහන්සේ සමීපයට එළඹුණා. එළඹ භාග්‍යවතුන් වහන්සේ වැඳ එකත් පසක හුන්හ. එකත් පසක හුන් ඒ භික්ෂූහු භාග්‍යවතුන් වහන්සේට මේ සැලකලහ. භාග්‍යවතුන් වහන්සේ මෙහි මගධේශ්වර වූ වේදේහි පුත්‍ර අජාසත් රජුරෝ තෙමේ සිවුරංග සෙනග සරසාගෙන පසේ නදී කොසල් රජුට විරුද්ධව යුද පිණිස කසීගම කරා ඉදිරියට ගියේහ. භාග්‍යවතුන් වහන්සේ පසේ නදී කොසල් රජු තෙමේ මගධේශ්වර වූ වේදේහි පුත්‍ර අජාසත් රජු තෙමේ මට විරුද්ධව යුද පිණිස සිවුරංග සෙනග සරසාගෙන කසීගම කරා ඉදිරියට ගියේ යයි ඇසීය. භාග්‍යවතුන් වහන්සේ ඉක්බිති පසේ නදී කොසල් රජු තෙමේ සිවුරංග සෙනග සරසාගෙන මගධේශ්වර වූ වේදේහි පුත්‍ර අජාසත්තු රජුට විරුද්ධව යුද පිණිස කසීගම කරා ඉදිරියට ගියේහ. භාග්‍යවතුන් වහන්සේ කල්හි මගධේශ්වර වූ වේදේහි පුත්‍ර අජාසත් රජු තෙමේ
පසීනදී කොසල් රජතෙමේද යුද කළහ. භාග්‍යතුන් වහන්සේ ඒ යුද්ධයේදී මගධේශ්වර වූ වේදේහි පුත අජාසත් රජුරුවෝ තෙමේ පසීනදී කොසල් රජු පැරදවීය. භාග්‍යතුන් වහන්සේ පැරදුණු පසීනදී කොසල් රජතෙමේ සිය රාජධානිය වූ සැවැත් නුවරටම පලා ගියහ. එතකොට භාග්‍යවතුන් වහන්සේට සැලවෙන්නේ මේ කාරණය භික්ෂුන් වහන්සේලා හරහා. එහෙමයි. එතකොට භික්ෂුන් වහන්සේලා දහස් ගණනක් විශාල භික්ෂුන් වහන්සේලා ප්‍රමාණයක් මේ බොහෝ භික්ෂුන් වහන්සේලා ප්‍රමාණයක් පිණ්ඩපාතේ වැඩම කරලා අවසානයේ පිණ්ඩපාතේ වැඩම කරනකොට තමයි මේ යුද්ධය දැක්කේ. ගමේ ආරංචි වෙනවා, කටකතා පැතිරෙනවා. ඒ වගේම දැන් යුද්ධයක් පැවතිනකොට විශාල අවධානමක් තියෙනවනේ. එහෙමයි. ඉතින් ජනයා කැළඹිලා විශාල වශයෙන් ඒ විදිහට බියටපත් වෙලා තියෙන මොහොතක තමයි මේ භික්ෂුන් වහන්සේලා මේ ස්වභාවය දැක්කේ. ඒ කාරණය භාග්‍යතුන් වහන්සේට මතක් කළා. එදා දවසේ භාග්‍යතුන් වහන්සේ ඒ විදිහට ධම්ම සභා මණ්ඩපයේට ඒ විදිහට වැඩම කරපු වෙලාවේ නායක ස්වාමීන් වහන්සේ මේ අද අප සාකච්ඡා කරන රජවරුන් දෙපළ හාත්පසින්ම වෙනස් චරිත ලක්ෂණ පෙන්වන රජවරු දෙපළක්නේ. කොසල් මහා රජතුමා කියන්නේ මහා ප්‍රඥෙක්, සමහර වෙලාවට තමන්ගේ රාජ්‍ය කරන්න අවවාද අනුශාසනා උපදෙස් ලබා ගන්නේ ඒ මහා භාග්‍යවතුන් වහන්සේගෙන්. ඒ වගේම අජාසත් මහ රජතුමා කියන්නේ ඊට හාත්පසින්ම වෙනස්, තමන්ගේ පියා මරන්න කෲර විදිහට කටයුතු කරපු, ඒ වගේම අධාර්මිෂ්ඨ පාලනයක් ගෙනියපු රජ කෙනෙක් විදිහට තමයි ප්‍රචලිත වෙලා තියෙන්නේ. මේ රජවරුන් දෙපළ පිළිබඳව ඒ වෙනස්කම් ගැන භාග්‍යවතුන් වහන්සේ කොයි විදිහටද දේශනා කරන්නේ? අවසාන ඊළඟට දැන් අර භික්ෂුන් වහන්සේලාට භාග්‍යවතුන් වහන්සේ මතක් කරනවා මේ දෙන්නගේ ස්වභාවය ගැන. එහෙමයි. දැන් කවුද දිනුවේ, කවුද පරාජයටපත් උනේ, ඊළඟට ඒ සාධාරණ අසාධාරණ බව පිළිබඳවනේ විශේෂයෙන් භාග්‍යතුන් වහන්සේගෙන් දැනගන්නට මේ භික්ෂුන් වහන්සේලා මේ විදිහට මේ භාග්‍යතුන් වහන්සේට මතක් කළේ. එහෙමයි. ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ මතක් කළා ඒ වැඩ සිටපු භික්ෂුන් වහන්සේලාට, මහණෙනි, මගධේශ්වර වූ වේදේහි පුත්‍ර අජාසත් රජුරු තෙමේ පවිටු මිතුරන් නැත්තේ. එතකොට බොහෝම පවිටු මිතුරන් ආශ්‍රය කරපු කෙනෙක් තමයි අජාසත් රජු. එහෙමයි. ඊළඟට පවිටු යහළුවන් නැත්තේය. පවිට්ටන් කෙරෙහි නැමුණේය. එතකොට හැම කටයුත්තෙහිම නැඹුරු වෙලා කටයුතු කළේ, ඒ වගේම ආශ්‍රය නිශ්‍රය කරන්නට යෙදුනේ පවිටු යාළුවන් මිත්‍රයන් තමයි ආශ්‍රය කරන්න යෙදුනේ. එහෙමයි. ඒ වගේම මහණෙනි, පසේනදී කොසල් රජතෙමේ කලන මිතුරන් නැත්තේය. කලන යහළුවන් නැත්තේය. කලනයන් කෙරෙහි නැමුණේය. පසේනදී කොසල් රජතෙමේ පැරදුනේ අද මේ රැයත් දුකසේ හවුනේ. දැන් මේ වෙලාවේ පරාජයටපත් වෙලා දුකසේ තමයි දැන් වාසය කරන්නේ කියලා තමයි භාග්‍යතුන් වහන්සේ මතක් කළේ. එතකොට සහන් මෙතෙන්දි සඳහන් වෙනවා මේ අටුවා දේශනාව තුළ මේ දෙන්න රජුරෝ දෙදෙනා පිළිබඳව සඳහන් වෙනවා. පාපී දේවදත්ත ආදී වූ ඔහුගේ මිත්‍රයෝය. එතකොට අජාසත් රජුරුවන්ගේ පවිටු යාළුවෝ තමයි දේවදත්ත හාමුදුරුවෝ නේද? ඊළඟට පාපමිත්තෝ ඔව්හුම ඔහුගේ සහායකයෝය. දැන් එතකොට හැම කටයුත්තකදීම සහාය දක්වන්නේ පාප මිත්‍රයන් හැටියට. ඒ වගේම ඔවුන් කෙරෙහිම ඔවුන්ගේ සිත නැඹුරු විය. අතිශයින් එක්වීය. ඊළඟට මේ විදිහට පවිටු මිත්‍රයන් ආශ්‍රය කිරීම පිළිබඳව කතා කරනකොට යම් කිසි විදිහකින් ඒ අයගේ රාජ්‍ය කටයුතු වලට
හැම කටයුත්තකටම ඒ විදිහට ආශ්‍රය නිශ්චය කරන්නේ මේ කියන ඒ විදිහට පාප මිත්‍රයන් තමයි ආශ්‍රය කරන්න යෙදුනේ. එහෙමයි. ඊළඟට සඳහන් වෙනවා පසේ නදී හට සැරියුත් තෙරණුවන් ආදීන්ගේ කල්යාණ මිත්‍රත්වය දත යුත්තේය. එතකොට කොසල් රජතුමා වැඩිපුර ආශ්‍රය කරේ භාග්‍යවතුන් වහන්සේ වගේම මහා ප්‍රඥයින් වහන්සේලා සාරිපුත මහරහතන් වහන්සේ වගේ එහෙමයි. මහා ප්‍රඥයින් වහන්සේලා තමයි ආශ්‍රය නිශ්චය කරන්න යෙදුනේ. ඉතින් මේ දෙන්නගේ වෙනස මේ විදිහට තමයි සහන් සූත දේශනාව තුළ සඳහන් වෙන්නේ. එහෙමයි. නායක ස්වාමීන් වහන්සේ මේ ඔය කතා කරපු ජයග්‍රහණය සහ පරාජය පිළිබඳව භාග්‍යවතුන් වහන්සේ ගාථා දේශනාවකින් පැහැදිලි කර දෙනවා. අපි කැමති ඔබ වහන්සේගෙන මේ ගාථා දේශනාව විමසන්න. අවසාන ඒ ගාථාව තමයි එතකොට සඳහන් වෙන්නේ ජයං වේරං පසවති දුක්ඛං සේති පරාජිතෝ උපසන්තෝ සුඛං සේති හිත්වා ජය පරාජයන්ති. මේ විදිහට සඳහන් වෙන්නේ දිනන්නේ වෛරී ජනයා ලබයි. එතකොට දිනනවා කියලා කියන්නේ අනිත් පැත්තෙන් ගත්තාම විශාල වෛරී ජනයා හදා ගන්නවා. නේද? එහෙමයි. පිරිසක් ජයග්‍රහණය කරනකොට තවත් බොහෝ පිරිසක් ඒ අය කෙරෙහි තරහ ඇති කරගන්නවා. වෛරයක් ඇති කරගන්නවා. පරාජයටපත් කළායි කියලා. ඊළඟ කොහොම හරි කවදා හරි පරාජයටපත් කරනවා කියලා අර විදිහට වෛරයක් ඇති කරගන්නවා. එහෙමයි. ඊළඟට පෙරදුනේ දුකසේ වාසය කරයි. දැන් මේ දෙන්නගේ වෙනස තමයි ওই වෙනස. එතකොට දිනුවේ කවුද? අජාසත් රජුරු. අජාසත් රජුරු දිනුවට ඒ අජාසත් රජුරු හදාගත්ත විශාල වෛරින් ප්‍රමාණයක්. එහෙමයි. ඒ වෛරින් කොටසක් තමයි මේ තමන්ගේ ජීවිතේ ඉදිරියේදී හදාගත්තේ. ඊළඟට පෙරදුනේ දුකසේ වාසය කරයි. පරාජයටපත් උනේ කවුද? පසේ නදී කොසල් රජු. කොසල් රජුරෝ සවැත් නුවරටම නැවත ගිහිල්ලා දුකසේ වාසය කළා. අනේ මම කොයිතරම් ඒ විදිහට ආයුධ සන්නද්ධව සේනා සන්නද්ධව මේ යුද්ධයට මුහුණ දුන්නත් මට අජාසත් වැනි තරුණ ඒ විදිහට රජ කෙනෙක් පරාජයටපත් කරන්න බැරි වුණා කියලා විශාල කම්පනයකටපත් වුණා, ශෝකයකටපත් වුණා, දුකකටපත් වුණා. එහෙමයි. ඒ කාරණා දෙක තමයි එතකොට මේ සූත්‍ර මේ ගාථාවේ මේ දිනීම සහ පරාජයටපත් වීම පිළිබඳව දේශනා කළේ. ඊළඟ බුදුරජාණන් දේශනා කළා උපසන්තෝ සුඛං සේති හිත්තාජය පරාජයන්ති. දිනුම් පෙරදුම් දෙක හැර සංසුඳුනේ සුවසේ වාසය කරයි. ඒතර ගාථාවේ අදහස තමයි මොකද්ද? දිනන අය වෛරින් හදා ගන්නවා. ඊළඟට පරාජයටපත් වෙච්ච අය හැම වෙලාවම ශෝකයෙන් ගත කරනවා, දුකෙන් ගත කරනවා. ඊළඟට දිනුමයි පෙරදුමයි දෙකම අත්හරින අය තමයි සුවසේ වාසය කරන්නේ කියලා තමයි ගාථාවේ අදහස බවට පත් වෙන නිසා. නායක ස්වාමීන් වහන්සේ මේ දිනුවත් කිසිම ජයග්‍රහණයක් නැහැ අවසානයේ දිනේ අපි මේ විදිහට බලද්දි කල්පනා කරද්දි. ඉතින් නායක ස්වාමීන් වහන්සේ මේ විදිහට කල්පනා කරද්දි දිනුමක් පෙරදුමක් ලබන්න යුද්ධ කරන්න ඕනේද? දැන් අපි ගත්තොත් එහෙම හැමෝම යුද්ධ කරනවාද කියලා අපිට කල්පනා වෙනවනේ. දැන් සාමාන්‍යයෙන් සාමකාමී රටවල් තියෙනවා. නේද? එහෙමයි. සමහර ලාට අවුරුදු ගණනාවකට 100,000 ගණනකින් සමහර ලාට හදිසියේ යුද්ධයක් ප්‍රකාශ කරන්නේ. ඉතින් එහෙම තියෙනවා. ඊළඟ සමහර රටවල් තියෙනවා ඒ රට අභ්‍යන්තරයේ ගැටුම් තියෙනවා. ඊළඟට තවත් රාජ්‍යයන් අතර විශාල ගැටුම් තියෙනවා. එහෙමයි. සමහරලාට
රටවල් දෙකක් අතර තියෙනවා, රටවල් දෙක තුනක් අතර තියෙනවා නේද? ඒ විදිහට තියෙනවා. සමහර වෙලාවට දැන් අපි ගත්තොත් එහෙම එක පැත්තකින් මේ ඒ යුද්ධ වලට මුහුණ දීම සඳහා එක ඒ විදිහට සේනා සංවිධාන ඇති කර ගන්නවා. දැන් රට ඇතුලේ විතරක් නෙවෙයි. එක රාජ්‍යයන් සමූහයක් එකට එකතු වෙලා යුද්ධ ප්‍රකාශ කරන අවස්ථා එහෙමයි. තියෙනවා. ඉතින් එතකොට ගත්තොත් එහෙම දැන් අවියායුධ හදනවා න්‍යෂ්ටික අවිපව නේද නායක ස්වාමීන් වහන්සේ? ඔව් සහන්. එතකොට ගත්තොත් එහෙම අපි ගත්තොත් එහෙම දැන් යුරෝපා රටවල් ඒක රාශි වෙලා වෙනම හදා ගන්න දැන් අපි ගත්තොත් එහෙම රුසියාවත් එක්ක එකතු වෙලා සෝවියට් රුසියාව නේද? ඒ රටවල් ටික එකතු වෙලා තමයි ඒ විදිහට යුද්ධ ප්‍රකාශ කරන්නේ. සමහර වෙලාවට ඒ විදිහට බැලුවාම මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා පොදුවේ ගත්තාම හැමෝම ඒක රාශි වෙලා කරන යුද්ධයකුත් තියෙනවා. පොදු යුද්ධයකුත් තියෙනවා. පොදුවේ ජයග්‍රහණය කළ යුතු යුද්ධයකුත් තියෙනවා. එහෙමත් ප්‍රකාශ වෙනවා. ඊළඟට මේ තම තමන් ගත්තොත් එහෙනම් පෞද්ගලික වශයෙන්ොත් මේ ගත කරන්නේ මහා යුද්ධයක්. එහෙමයි. නේද? ජීවිත යුද්ධය නේද? ජීවිත යුද්ධය. එතකොට තමන් ගත්තොත් එහෙම තමන්ගේ හිතත් එක්ක වෙන්න පුළුවන්. තමන්ගේ ගතත් එක්ක වෙන්න පුළුවන්. ඊළඟට ඒ විදිහට ගත්තොත් එහෙම තමන්ගේ සමීපතමයන් එක්ක වෙන්න පුළුවන්. ඒ විදිහට මහා යුද්ධයක තමයි මේ ජීවන යුද්ධය. එහෙම නේද? ජීවන යුද්ධයක තමයි මේ පවතින්නේ. තාත් වෙලාවක සහන් මතක් කළානේ භාග්‍යතුන් වහන්සේ මේ දානංච යුද්ධංච සමානමහෝ කියලා. නේද? දන් දීමත් හරියට යුද්ධයක් කරනවා වගේ කියලා. කියන්නේ හිතත් එක්ක යුද්ධ කරන්නේ. කෙලෙස් මායයත් එක්ක තණ්හාවත් එක්ක යුද්ධ කළා තමයි දන් දෙන්න වෙන්නේ. එතකොට අන්න ඒ වගේ සමහරලාට අපි සාමාන්‍ය මරණාසන්න මොහොතක ඉන්නවා නම් මායයත් එක්ක තමයි මේ යුද්ධයට එළඹිලා තියෙන්නේ. මාර පරාජය කළ යුතුයි එතකොට. නේද? කෙලෙස් මායя පරාජය කළ යුතුයි. ඒ වගේම ගත්තොත් එහෙම මාර. එතකොට ගත්තොත් එහෙම මේ මරණය කියලා කියන මේ සතුරාත් එක්කත් යුද්ධ කරන්නට ඕනේ. ඉතින් මහා යුද්ධයක තමයි මේ පැටලිලා ඉන්නේ. එහෙමයි. එතකොට තමන් ගත්තොත් එහෙම අර ආයුධ සන්නද්ධව මුසිටියත් ඒ භාණ්ඩ උපයෝගී කරගෙන යුද්ධයක තමයි මේ නියැලලා ඉන්නේ. හදිසියේ සහන් අපි එකතු කරගන්න එක යුද උපකරණ නේද? කියන්නේ සාමාන්‍යයෙන් පුංචි අව්‍යායුධයේ ඉඳලා පිහියේ මන්න කැත්තේ ඉඳලා නේද? දැන් නම් න්‍යෂ්ටික අවිදක්වා මේ යුදෝපකරණ දියුණුවලා තියෙනවා. එහෙම නැත්තම් සහන් අපි හිතත් එක්ක කටයුතු කරනකොට සාමාන්‍ය තරහක් ආවොත් එහෙම අපේ ශරීරයේම කොටසක් අපි ආයුධයක් කරගන්නවා. නේද? ආයුධයක් කරගන්නවා. දැන් අපි අතින් පහර දෙනවා කියලා කියන්නේ, කයෙන් කකුලෙන් පහර දෙනවා කියලා කියන්නේ තමන්ගේ මේ ශාරීරික කොටසක් භාවිතා කරන අවියක් විදියට. ඊළඟට එහෙමත් බැරි නම් ඒ ළඟ තියෙන මොකක් හරි ගලක් හරි නේද? පොළු මුගුරු හරි අරගෙන ඒවා පවා භාවිතා කරන මේ යම් කෙනෙක් පරාජයට පත් කිරීම සඳහා. එහෙමයි. යමකට මුහුණ දීම සඳහා. මිනිස්සෙක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් තවත් තිරිසන් සත්වයක් වෙන්න පුළුවන් නේද? එහෙමයි. ඒ එළඹෙන හැම අවස්ථාවකම ඒ විදිහට දේශනා කළ තියෙන්නේ යුද්ධයක් හැටියට. ඊළඟට තමන් සමහර වෙලාවට තමන් ඉගෙන කියාගත්ත අධ්‍යාපනයේ එහෙම නැත්නම් තමන් ලබාගත්ත විෂය දැනුම සමහර වෙලාවට ආයුධයක් විදිහට භාවිතා කරන වෙන්න පුළුවන්. ඒතකොට සාමාන්‍යයෙන් තමන් ලබාගත් බුද්ධිමය දේපල
අවියක් බවට පත් කරගන්නවා. එහෙමයි. අපි කියන්නේ පෑන පැන්සල අවියක් කරගන්නවා කියලා අපි කියන්නේ. නේද? එතකොට ඒක සමහරවිට වචනය වෙන්න පුළුවන්. මේ හැම එකක්ම ආයුධයක් බවට පත් කරගෙන මේ ගත කරන්නේ ඇත්තටම යුද්ධයක් හා සමාන දෙයක්. එහෙමයි. එතකොට මේ යුද්ධයට මේ විදිහේ යුද්ධයක් තනියෙන් හරි එහෙම නැත්නම් සමූහයක් හරි 4-5 දෙනෙක් හරි එහෙම නැත්නම් සමහර වෙලාවට පවුලක් හැටියට ඊළඟට ඒ පවුල් කුටුම්බයක් හැටියට ඒ ඥාති සමූහයක් හැටියට වෙන්න පුළුවන්. සමහරවිට ගමක් විදිහට වෙන්න පුළුවන්, නගරයක් විදිහට වෙන්න පුළුවන්, රටක් විදිහට වෙන්න පුළුවන්. මේ විදිහට බලනකොට තමන් මෝහන දෙන යම්කිසි ඒ විදිහ යුදමය වාතාවරණයකදී ගැටුම්කාරී තත්ත්වයක් තුළ එක් අවස්ථාවකදී ජයග්‍රහණය කරන්නත් පුළුවන්, තවත් අවස්ථාවකදී පරාජයටපත් වෙන්නත් පුළුවන්. දැන් බුදුරජාණන් වහන්සේ මෙතෙන් දේශනා කළේ ගොඩාක් හැමෝම යුද්ධ කරන්නේ. දැන් පරාජයටපත් වෙච්ච අය පවා එතෙන්දී යුද්ධ කළේ ජයග්‍රහණය කරන්න. කවුරුත් කැමති නෑ පරාජය වෙන්න. එහෙමයි. පරාජය බාර ගන්න කවුරුත් කැමති නෑ. හැමෝම දිනන්නයි බලන්නේ. හැමෝම දිනන්නයි බලන්නේ. ඒතර අපිට පේනවා සමහර අය හරියටම යුද්ධයක් කරනකොට වුණත් ඒවා සමහරලා දැන් රටවල් අතර තියෙනවා යුදමේ නීති නේද? එහෙමයි. මේ යුදමේ නීති අනුගමනය කරලා ඒවා හරියටම ජීවසුන්ගත වෙච්ච ආකාරයටම තමයි යුද්ධ කරලා ජයග්‍රහණය කරන්නේ. එහෙමයි. සමහර වෙලාවට අර නීති වලට ගරු කරන්නේ නැතුව අත්නෝමතිකව ඒ විදිහට තමයි සමහර වෙලාවට ඒ යුද්ධ ජයග්‍රහණය කරන්නේ. කොහොම වුණත් එතකොට ඒවා සම්බන්ධයෙන් වුණත් කටයුතු කරන්නට සමහර වෙලාවට ඒ නීතිමය පැත්ත පිළිබඳව අවධානය යොමු කරන්න, නීතියෙන් දඬුවම් ලබන තත්ත්වයට පත් කරන්න, රට රාජ්‍යම් පවා දඬුවම් ලබන තත්ත්වයට පත් කරන්න එක එක සංවිධාන තියෙනවා. ඉතින් ඒ නිසා කොහොම වුණත් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මේ යුද්ධයක් කියලා කියන එක ජයග්‍රහණයක් බවට පත් කරගන්න නම් ඒ ජයග්‍රහණයේදී දිනුම පැරදුම දෙකම අත්හල යුතුයි කියලා. එතකොට සියල්ලම අත්හැරීම තුළින්නේ සියල්ලම අත්හැරීම තුළින්නේ සැනසීමක් ලැබෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. එහෙමයි. අතර මේ සියල්ල කියලා කියන තැන ජය සහ පරාජය දෙකම තියෙනවා. නේද? අපි සියලු දුකින් මිදෙනවා කියලා කියන්නේ එතකොට. නේද? සියලු දුකින් මිදෙනවා කියලා කියන තැන ජය පරාජය දෙකම තියෙනවා. ඒතර අපි සසර ජය ගන්නවා කියලා කියන්නේ. සසර ජය ගන්න තැන පරාජිතයක් නැහැ. සසර ජය ගන්න තැන පරාජිතයක් නැහැ. එහෙමයි. ඉතින් එතකොට ඒ පරාජය කළ යුත්තේම බුදුරජාණන් දේශනා කළේ පරාජය කළ යුත්තේම කවුද? කෙලෙස් මායя. එතකොට කෙලෙස් වලට මේ අයිතිකාරයෝ නැහැ. කෙලෙස් අයිති කරගත්තට කෙලෙස් වලට අයිතිකාරයෝ නැහැ. එතකොට කෙලෙස් වලට අයිතිකාරයෝ කියලා අයිතිකාරව හදාගන්න ගිහිල්ලා තමයි මේ අමාරු වෙట్లా තියෙන්නේ. එහෙමයි. නේද? ඉතින් ඒ නිසා මේ ලෝකයේ තියෙන ලස්සන අවලස්සන දෙක මුල් කරගෙන තමයි යම් කිසි විදියකින් දිනුම හෝ පරාජය කියලා කියන එක භුක්ති විඳින්නට සිද්ධ වෙන්නේ. අපි ගත්තොත් එහෙම හැමෝම කැමති හැම සත්‍යයක්ම කැමති සැප ලබන්නට කියලා තමයි බුදුරජාණන් දේශනා කළේ. එහෙමයි. සුඛකාමානි භූතානි කියලා දේශනා කළේ උපදින සෑම සත්වයක්ම සැපයට කැමතියි කියලා. එතකොට ඒ පුද්ගලයෝ මේ සැප උපද්දන ආස්වාදී උපද්දන
එහෙම නැත්නම් වින්දනය කියලා කියන එක උපද්දන මේ භෞතික දේවල් බෙදා හදා ගන්න ගියාම තමයි මේ යුදමය වාතාවරණයන් පැන නගින්නේ. එහෙමයි. දැන් ඇත්තටම මේ යුද්ධ පටන් ගත්තේ කොහොමද කියලා මේ ධර්මයේ සඳහන් වෙනවානේ අග්ගඤ්ඤ සූත්‍රයේ. අග්ගඤ්ඤ සූත්‍රයේ සඳහන් වෙන මේ යුදමය තත්ත්වයන් කොහොමද හටගත්තේ කියලා. ඒතකොට ඉස්සෙල්ලාම ආභාසර ලෝකයෙන් ඒ ජීවීන් මේ පොළොවට පතිත වුණාට පස්සේ පොළොවට ආවට පස්සේ ඉරහඳ පහළ වෙලා ඊළඟට භූමි පප්තකේ හේවත් අර රස පොළව දිව ගාලා ඒවා ඊළඟට පිඩු කරලා අරගෙන තමන්ගේ ශරීරයේ ඒ කුසගිනි නිවා ගන්න කටයුතු කරලා ඊළඟට ඒනුත් නොනවති ඊළඟට පහළ වුණානේ හතු ස්වභාවයක් ඒවා අනුභව කරලා ඊළඟට හැල්වි පහළ වුණානේ. එතකොට ඒ ධාන්‍ය තමන්ගේ ආහාර බවට පත් කරගෙන ඊළඟට මේවා කොටස් කරගන්න ගත්තා. කොටස් කරගන්න ගන්නකොට තමයි ඒ විදිහට මේක අපි මගේ කොටස මේක මගේ කොටස කියලා අයිතිකාරයෝ ඒ විදිහට පත් උනේ. දැන් සමහරලාට මේ තමන් අර හැල්ලි ගොඩ ගහලා තිබ්බහම මේව හොරකම් කරගෙන යනවා. ඒතකොට මේ හොරකම් කියලා කියන එක පටන් ගත්තා. ඒතර හොරකම් කරන්න නැති වෙන්න තමයි ඊළඟට වැටවල් ගහන්න පටන් ගත්තේ. ඒ වැටවල් ගහනකොට ඒ වැටවල් කඩාගෙන සමහර අය හොරෙන් පනින්න ගත්තාම තමයි ඊළඟට තව ටිකක් ඒ තරහ වැඩි වෙලා නේද? ක්‍රෝධය, වෛරය කියලා කියන එක තව ටිකක් වර්ධනය වෙලා ඒ අයට පහර දෙන්න පටන් ගත්තේ. ඉතින් ඊළඟට ඍජුව පහර දෙනවා වෙනුවට සැලසුම් සහගතව පහර දෙන්න ඒ විදිහට එක එක උපක්‍රම යොදාගත්තා. ආයුධ සකස් කරගත්තා. එක එක සැලසුම් හදාගත්තා. ඒ වගේම තනියෙන් පහර දෙනව වෙනුවට කැමැති අය එකතු වෙලා සාමූහිකව මේ යුද්ධ ප්‍රකාශ කරා. එහෙමයි. මේ විදිහට තමයි මේ අග්ගඤ්ඤ සූත්‍රයේ සඳහන් වෙන ආකාරයට මේ යුද්ධය කියලා කියන එක හටගත්තේ. එහෙමයි. ඉතින් මේ හැම දෙයකටම මේ අකමැති පිරිසක් හිටියා සහන්. ඒ අය තමයි මේ සූත්‍රයේ සඳහන් වෙන විදිහට මේ ආධ්‍යායිකයෝ කියලා කියන්නේ. ඒ කියන්නේ බණ භාවනා කරලා ආධ්‍යාත්මික වශයෙන් ඒ ධ්‍යාන උපදව ගන්න මහන්සි ගත්ත අය. දැන් මේ මිනිස්සු කොහෙටද යන්නේ? දැන් සමහර වෙලාවට මේ අය දැක්කා මේ ලুকু වෙනසක්. අනේ අපිට කලින් ප්‍රීතිය භුක්ති විඳීමේ නිවාසය කළේ. ප්‍රීති බක්කා භවිස්සාන්ත කියලා. ප්‍රීතිය තමයි ඒ අය ආහාර කරගත්තේ. ඒ ප්‍රීතිය ආහාර කරගත්ත කාලේ තමන්ගේ ශරීරයේ තිබ්බ ලুকু එලියක් තිබ්බා. ඒ එළියෙන් තමයි යහා මෙහා ගමන් කළේ. ඒ ධ්‍යාන ශක්තියෙන් තමයි යහා මෙහා ගමන් කළේ. අර දේවල් වලට කැමති වෙන්න මේ ඒ ශරීරයේ තියෙන වර්ණය දුර්වල වෙලා ශාරීරික ඝන ස්වභාවයටපත් වෙලා ඒ විදිහට කෙලස් බර කියලා නේ කියන්නේ. එතකොට ඒ කෙලස් බරිත බවට පත් වුණාට පස්සේ තමයි මේ ආධ්‍යාත්මික සුවේ කියලා කියන එක සතුට කියලා කියන එක නැති වුණේ. පිරිසක් ආධ්‍යායිකව කියලා කියන පිරිස කල්පනා කළා අපිට මේ මොකද වුනේ? අපි නැවත මේ தත්ත්වය හදාගන්නේ කොහොමද කියලා ඒ අය වෙනම කොටසක් හැටියට බණ භාවනා කරන පිරිසක් හැටියට වෙනම ඒ විදිහට ධ්‍යාන උපදවගෙන ඒ විදිහට කටයුතු කරපු පිරිසකුත් හිටියා. ඉතින් කොහොම වුණත් බුදුරජාණන් දේශනා කළේ මේ යුද්ධය කියලා කියන එක දැන් ආභාසර ලෝකේ ඉඳලා මේ ලෝකයට ඒ විදිහට ජීවීන් පහළ වෙනකොට සාමාන්‍යයෙන් කල්පනා කරන්නේ ලෝකේ ආරම්භය ඒ අවස්ථාව කියලානේ. එහෙමයි. නේද? ලෝකේ ආරම්භය අග්ගඤ්ඤ සූත්‍රයේ නෙවෙයි පටන් ගන්න. ඊටත් අතීතයේ ඉඳලා නේද? ආභාසර ලෝකයට ලෝක විනාශයත් එක්ක කල්ප විනාශයත් එක්ක මේ ආභාසර ලෝකයට ඒ ධ්‍යාන ශක්තියෙන් මේ බ්‍රහ්මතල වලට පත් වුණාට ඊට පෙරත් මේ தත්ත්වය පැවතිලා තියෙනවනේ. ඒ සත්‍යයන්ගෙත් අතීතයේ ආත්භාවයන් තියෙනවනේ. ඉතින් ඒ අය කරපු
පින් පව් අනුව තමයි කර්මානුරූපව මේ தത്വයට පත් වෙලා තියෙන්නේ. ඉතින් බුදුරජාණන් දේශනා කළේ හැම වෙලාවෙම කටයුතු කරන්නේ ජයග්‍රහණය කරන්න. දැන් ඔන්න අපේ පළවෙනිම යුද්ධය තමයි මේ ආහාර හොයාගන්න එක. එහෙමයි. ආහාර හොයාගෙන ආහාර යුද්ධයක්. ලොකුම ගින්නනේ බඩගින්න. බඩගින්න කියලා කියන්නේ. එතකොට ආහාර යුද්ධයක් මෙතන තියෙනවා. ඒතර ආහාර යුද්ධයේදී ඒ විදිහට ගැටුම්කාරී තත්ත්වයන් තියෙනවා. දැන් අපි ගන්න ඇත්තටම අපි හදාගන්න භෝග ටික අලෙවි කරගන්න එතන තියෙන ව්‍යාපාර ලෝකේ ලොකු යුද්ධයක්. එහෙමයි. නේද? ඒවට වසවිස එකතු කරනවා. ඒවා ඒ විදිහට ප්‍රමිතියෙන් තොර දේවල් බවට පත් කරන්න උත්සාහ කරනවා. එහෙමයි. ඒ වගේම සමහර හොඳ ආයතනවල කීර්ති නාමය නැති කරන්න නොයෙකුත් විදිය කටයුතු කරනවා. අර පහුගිය කාලේ අපේ තේ වලට වුණා වගේ නේද? ඉතින් ওই විදිහට බලනකොට මේකේ දිනන එකේ කෙලවරකුත් නැහැ. පරාජයටපත් වෙන එකේ කෙලවරකුත් නැහැ. එහෙමයි. මේ ස්වභාවය තමයි බුදුරජාණන් දේශනා කළේ. දිනන කෙලවරක් නැත්තම් පරාජයටපත් වෙවත් කෙලවරක් නැත්තම් මෙතන තියෙන්නේ අනිත්‍ය ස්වභාවයක්. ඒතර දිනුවත් ආයේ දුකටමයිපත් වෙන්නේ. පරාජයටපත් වුණත් ආයෙපත් වෙන්නේ දුකටමයි. ඒ නිසා මේ දෙකම බැහැර කරන කෙනාට තමයි බැහැර කරපු කෙනාට තමයි සුවසේ වාසය කරන්න පුළුවන්කම ලැබෙන්නේ. මේ නිසා බුදුරජාණන් දේශනා කළේ පිනෙන් ජය ගන්නවා කියලා කිව්වත්, පවෙන් පරාජයටපත් වෙනවා කියලා කිව්වත් මේ දෙකම අත්හැරලා පුණ්‍ය පාප පහිනස්ස පින්පව් දෙකම අත්හැරියට පස්සේ තමයි සුවසේ වාසය කරන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒ සුවසේ වාසය කරන අවස්ථා ටික තමයි බුදුරජාණන් වහන්සේ මාර්ගඵල හැටියට දේශනා කළේ. එතකොට මේ මාර්ගඵල ලබා ගැනීමත්, මායя පරාජය කිරීමත්, කෙලෙස් මායя පරාජය කිරීමත් සිද්ධ කළ යුතු උතුම්ම යුද්ධය නේද? යුද්ධ අතරින් මේ ධාර්මික යුද්ධ තියෙනව නිසා. එහෙමයි. ඒ ධාර්මිකම යුද්ධ තමයි ඇත්තටම මේ කෙලෙස් මායයන් පියවරෙන් පියවර පරාජයට පත් කිරීම. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම කෙනෙක් දන්නවා නම් යම්කිසි ගමන් මාර්ගයක ගමන් කරලා අපි දැන් මෙහි ඉඳලා අපි යනවා කියමුකෝ බදුල්ලට සහ. එහෙමයි. බදුල්ලට යනකොට තියෙනවා අපි නගර පහු කරගෙන යනවනේ. අපි දන්නවනම් මේ නගර පහු කරලා තමයි බදුල්ලට යන්නේ කියලා. එතකොට ඒ නගරවල නතර වෙවි ඉන්න අවශ්‍ය නැහැනේ. ඒ වගේ තමයි නිර්වාණ අවබෝධයේදීත් පරිනිර්වාණයටපත් වීමේදීත් අපි සෝවාන් ආදී මාර්ගඵලවලට පත් වීම කියලා සාමාන්‍යයෙන් පියවරෙන් පියවරට යන්න ඕන කියලා හිතුවට අපි දන්නවනම් පියවරෙන් පියවරට ඒ නගරවලට යන්න ඕනේ කියලා පහු කරන්න ඕනේ කියලා ඒ නගරවල නතර වෙන්න අවශ්‍ය නැහැයි කියලා තමයි බුදුරජාණන් දේශනා කළේ. ඒ නිසා තමයි අනාගාමී තලයේවත් නතර වෙන්න එපා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. ඒ විදිහට තමයි මේ දිනලා කෙරවල කරගන්න පුළුවන් වෙන්නේ. පරාජයටපත් වෙලා කෙරවල කරගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒ නිසා මහා ගැඹුරු ධර්ම කාරණාවක් ඇත්තටම මේ පඨම සංගාම සූත්‍ර දේශනාව තුළ අන්තර්ගත වෙනවා. මේ විදිහට දිනන්නෙත් නැතුව පරදින්නෙත් නැතුව ඒ දෙකම අත්හැරලා සංසිඳින තැනටපත් වෙන්න අප හැම දිනාටම වාග්ය උදා වේවා කියලා ප්‍රාර්ථනාව තබා ගනිමු. සාදු සාදු සාදු. නායක ස්වාමීන් වහන්සේ ඉතා වටිනා සූත්‍ර දේශනාවන් අද අපි කතංසු ලබතේ පඤ්ඤාන් තුලින් මේ සූත්‍ර දේශනාවන්ගෙන් එක් සූත්‍රයක් උපයෝගී කරගෙන කෝසල සංයුක්තිය අපුත්තක වර්ගයේ පඨම සංගාම සූත්‍රය මාතෘකා කරගනිමින් තමයි මේ සූත්‍ර දේශනාව විග්‍රහ කළේ. සැබෑ ජයග්‍රහණය යනු කුමක්ද යන්න වගේ දැන් ඔබට පැහැදිලි වෙන්නට ඇති. කවුද දිනුවේ කවුද පෙරදුනේ කියන කාරණාවට එහා ගිය සැබෑ ජයග්‍රහණය සැබෑ සංසිඳුවීම කොතනද තියෙන්නේ කියලා මේ සූත්‍ර දේශනාව තුළ නායක ස්වාමීන් වහන්සේ අපට පැහැදිලි කර දුන්නා. භාග්‍යවතුන් වහන්සේ ඒ සඳහන් කරපු කරුණු වලට අනුගත වෙමින්ම සදහවතුනි සතුට ශෝකය ජය පරාජය අපිට තමයි උරුම වෙලා තියෙන්නේ. ඉතින් මේවා සියල්ල සමසිතින් විඳ දරාගෙන අනාගතයට මුහුණ දෙන්න ඔබට වාසනාව ලැබේවා. මේ ජීවන යුද්ධය සැබවින්ම ජයග්‍රහණය කරන්න ඔබට
ශක්තිය ලැබේවා කියලා අප ප්‍රාර්ථනා කරනවා. අපි වැඩසටහන නිමාවට පත් කරන්නට පෙර ආතුව බෞද්ධ නාලිකාවට අතිශය හිතයිශීවන්තව අපේ කටයුතු වෙනුවෙන් නොමද දායකත්වයන් ලබා දෙමින් මේ ශාසනික කටයුතු වෙනුවෙන් ධර්ම දානයන් වෙනුවෙන් මහා දායකත්වයන් ලබා දුන්නු අපිට හිටපු හිතයිශීවන්ත දායිකාවක් වුණු මහරගම පන්නිපිටිය පාරේ පදිංචි ජිනවති නානායක්කාර මහත්මිය ඊයේ දවසේදී අභව ප්‍රාප්ත වුණා. ඉතින් ඒ මෑණියන්ටත් අපි උතුම් නිවනින් නිවී සැනසෙන්නට මේ සියලු පින්කම් එක ලෙසම හේතු වේවා වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සදහවතුනි මේ සියලුම සද් කාරණාවන් තුලින් ඔබේ ධර්මාවබෝධය තව තවත් වඩා වැඩි දියුණු වේවා. මෙවැනි කටයුතු තුලින් අපේ අනාගත පරම්පරාව ධර්මයෙන් සුපෝෂණය කරන්නට වර්තමාන කොළඹ හත ආර්.ජී. සේනානායක මාවතේ ශ්‍රී සම්බෝධි විහාරාධිපති බෞද්ධ මාධ්‍ය ජාලයේ නම් වූ මේ මහා ධර්ම කේන්ද්‍රස්ථානයේහි නියමුවාණන් වහන්සේ වුණු සභාපතීන් වහන්සේ වුණු අවසරයි අපට නම සිහිපත් කරන්නට පූජනීය බොරලන්දියේ වජිරඥාන නායක ස්වාමින් වහන්සේ ඔබ වහන්සේටද චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන සියල්ල අවසන පරිපූර්ණ වූ නිවන දක්වාම මේ සියලු පින්කම් එකලෙසකින්ම හේතු වේවා වාසනාව වේවා කියා අප ඉතසිතින් ප්‍රාර්ථනා කරනවා. සාදු සාදු සාදු. එසේනම් සදහැවතුනි අදට සමුගන්නට අවසරයි. ලබන බදාදා දවසේදීත් ඔබව හමු වීමේ බලාපොරොත්තුවෙන් ඔබ සැමට සුවදායි හෙට දවසක් වේවා. තෙරුවන් සරණයි. කතංසු ලබතේ පඤ්ඤං ප්‍රඥාව කෙසේනම් ලැබගම්ද